මං ඉන්නේ මීටරෙන් බලාගෙන. උඹේ නාට්‍ය දැකලා රත් වෙලා මගේ නහර. දප දඟලද්දි පාල මම ආවා ගලවගෙන වහල. ගත්තම සෙල්ලමේ ගැට්ට කඩලා තව්ව ලොකු කරලා. කට කැපුවත් ඇත්ත විතරයි කිව්වේ නෑ බොරුව ලොකු කරලා. ආ මුන් රඟන්නේ කොළන්ට කෙල්ලන්ට බොරු කරලා. මමයි උඹලගේ ලොකුම අපලේ උඹලා අපිවත් හොරු කරලා. මම ගනිනවා 100ට උඹ දෙකට තුනට ගනිද්දි. ඔය තෝරු පෝරු කවුරු පදිරි රැල්ල සැරට වදිද්දි. ඒ කියන්නේ ඔය කවුරු පදිරි මං පිටියට බහිද්දි. අය කියන්නත් ඔබේ කවුරු පදිරි මං පිටියට බහිද්දි. දෙයියෝ දීපු දෙයක් නෑ හැමදේම ලැබුණේ අපායෙන් අපායෙන්. මං ප්‍රධාන චරිතයක් දැන් කතාවේ ස්මෝකියෝ. උඹලා අසන මාතෘකාව කතා වෙන්න. රෝමේ නම් ඉල්ලන්නේ නම කියපන් මාත් බලන් ඉන්නේ සතා වෙන්න. අදහන්න ඕනේ නෑ මූණ බලලා කියන්නම් අනාගතේ පිළියන්දල තමයි සුපිරි වැඩ්ඩෝ ඉන්නේ මෙහෙනේ පුතේ. කළු නිග දෙන වද මමත් පටන් ගත්තේ 2007 තාමත් ඉන්නේ කොළඹ රසියාවු හිතු මතේ මොඩර කොල්ලෝ එකට නැමෙන කාටවත්ම දෙකට. දෙවියෝ දුන්න ඒ මල ඔතාගෙන මම නම් ඉන්නේ සැපට. ලග්නේ කටක දේව ගන්න සුබම අංකේ 4. අපල කාලේ ඉවරයි දැන් කවුද කරන්නේ නතර? ඕනම දෙයක් ඕනවට වඩා ඕනෙම නෑ ඕනෙම නෑ. කුස්සි පිටින් සැප දැම්මට විඳවද්දි කවුරුත් එන්නේ නෑ. බොරුවෙන් දුවන ලෝකේ මම නම් තාමත් ඇත්ත දැක්කේ නෑ. විසඳුම මුළු රටම වැහිලා විසඳුම කවුරුත් දන්නේ නෑ. මිනී මරුවෝ සිල් අරන් හොරු මික ඉන්නේ වෙස්සලා. නීතිය ඇයි උඩ බලන් ලංකාව නම් ඉස්තරන්. පේලි 16ක් මදි මත කියලා දෙන්න වෙලාව. ඊළඟ පාර වෙන්න පේලි 100ක් රස කතාව..